හොඳින් ඉන්නව නේද නංගි? හොඳින් ඉන්නවා. හොඳින් ඉන්න නංගි හොඳින් ඉන්නවා මාත් හොඳින් ඉන්නවා. ඉතින් හොඳින් කිව්වට හොඳින්වත් නෙමෙයි. ඉතින් මේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක හැමදාම කියනවා වගේ ඉතින් අපි hina වෙලා ඉන්නවා. හොඳින් ඉන්නවා කියලා ලෙඩක් දුකක් නැතුව ඉන්නවා කියන එක. අපි මේ hina වෙලා ඉන්නවා. ඉතින් අනන්න බැරි කමට රටේ තියෙන ප්‍රශ්නත් එක්ක නේ. නේද නංගි? හරි. ඉතින් වැඩි කතාවක් නැහැ. අදත් අපි ලස්සන තැනකට ආවා. ඉතින් මෙතන ඉඳන් නංගි අපි පාඩමක් කියලා දෙන්නේ. මං අද කියලා දෙනවද කොහොමද? ඔව් අදත් නංගිට තමයි කියලා දෙන්නේ. ඒ කියලා දෙන ඒ වලින් Tamanටත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. නේ? රයිට්. හරි. ඉතින් අදත් කියලා දෙන්නේ නැහැ ටිකක් වැදගත් දේවල් ටිකක් තමන්ගේ ජීවිතේට මේ ඉංග්‍රීසි හදා ගන්නකොට මේ දේවල් නංගි පාවිච්චි කරොත් මේ මිස්ටේක්ස් හදාගත්තොත් ඉස්සරහට බ්‍රෝකන් ඉංග්‍රීසි කතා කරන්න ඕනේ නැහැ. ඩේලි යූස් කරන්න ඕනේ කියන එකද කියන්නේ? අනිවාර්යයෙන්ම මේවා යූස් කරන්න උලංගෙ හින්දා ඇහෙනවා කියලා මම හිතනවා ටිකක් උලංගෙ වැඩි මෙතනට. ඉතින් අපි ඉන්නේ අපි මෙතනට මීට කලිනුත් ඇවිල්ලා දිනව නේ නංගි. ඔයගොල්ලන්ට පේන මෙති අර පැත්තෙන් තියෙන්නේ කොළඹ පාර, කියන්නේ පිළියන්දල කොළඹ ඒ පාර පේන්නේ. ඉතින් මේ ඉස්සරහෙන් තියෙන්නේ ජොගින් ට්‍රැක් එකක්. මේක කෙලින්ම යන්නේ කොහෙටද මේ රත්මලාන පැත්තට යන්න පුළුවන්. ඊට පස්සේ ආපහු පිළියන්දල පැත්තට එන්න පුළුවන්. ඉතින් ස්පෙෂලි අර පැත්තෙන් තියෙනවා කරදියාන මේ ඩම්ප් එක දින කියන්නේ මේ ගාබේජ් දාන තැන. හරිද? ඉතින් එතන තමයි හැමදේම කුණු ගෙනියන්නේ. ඉතින් අන්න අපි මෙතන ඉඳන් තමයි ඉතින් අද අපේ ලෙසන් එක අපේ යාළුවන්ට කියලා දෙන්නේ. නේද නංගි? රයිට්. එහෙනම් අපි බලමු මොකද්ද මුලින්ම කියලා දෙන්නේ කියලා. මම නංගිගෙන් අහන්නම්. මම මොන හරි දෙයක් දැන් අහනවා නංගිගෙන්. ඒක කියන්න පුළුවන් වේද කියලා බලමු. තමනුත් try කරන්න. හරි? කියන ගමන් තමනුත් try කරන්න. හරි. නංගි මට කියන්නකෝ මෙන්න මේක කොහොමද කියන්නේ? ඔයාට මට බිල් එකක් ගියා. මේ කොහොමද කියන්නේ? ඔයාට මට උයන් උදව් කරන්න පුළුවන්ද? දැන් මං උය ඉන්නවා. මම දන්නවා. yes. ඔයාට මට උයන් ටිකක් උදව් කරන්න පුළුවන්ද? උයන් උදව් කරන්න පුළුවන්ද? කොහොමද කියන්නේ? Can you help me to cook? right. ඉතින් ගොඩාක් කට්ටිය ඔහොම තමයි කියන්නේ. Can you help me to cook? To cook කියන එකනේ. Can you help me to cook? ඒක සම්පූර්ණයෙන් හරි. ඔයා හරි. right. නංගි හරි. ඉතින් ඒක මම තව ලස්සන විදියක් කියලා දෙන්නම්. ඕකම තමයි. ඕකේ පොඩි දෙයක් වෙනස් කරන්න ඕනේ. මොකක්ද දන්නවද? ඔය help එක දැම්මම අපව to දාන්න ඕනේ නැහැ. Can you help me to cook කියන්න ඕනේ නැහැ. Can you help me cook? කියන්න බලන්න. Can you help me cook? yes. Can you help me cook? ඉතින් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. හරි ලේසි එක. Can you help me cook? තේරුණාද නංගි? මම මේ වගේ තව දෙයක් අහන්නද? ඔව් අහන්න බලන්න. මට මේ දේ කරන්න උදව් කරන්න පුළුවන්ද? Can you help me do this task? very good. task කියලා වැඩිපුර දෙයක්වත් නංගි දැම්මා. මම කිව්වේ දැන් අර මොකක් හරි දෙයක් නේ කිව්වේ නේද? යා මොකක් හරි කාර්යයක් මොකක් හරි දෙයක් කියන එකනේ. Can you help me do this task? මේ දේ කරන්න ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? ඉතින් ඒක can you help me to do this task කියන්නත් පුළුවන්. ලස්සනට කියන්නේ can you help me do this task. ඉතින් ඔන්න ඕක ඉගෙන ගන්න. නංගි ඒක තේරුණා නේද? ඒක ලොකු දෙයක් නෑ නේ. ඒක ලේසි ඇත්තටම. ඒ කියන්නේ දැන් 2 දාන එක 2 උදා අපි නිකම්ම කියන්න තියෙන එහෙවනේ කියන්න තියෙන්නේ නේද? එන මොකුත් නෑ 2 අයින් කරලා. Can you help me do this task? yeah. Can you help me do this task? තව එකක් අහන්න. අහන්න බලන්න. ඔයාට පුළුවන් ද මට මේක සම්පූර්ණ කරන්න උදව් කරන්න? මේක සම්පූර්ණ කරන්න. yes. Can you help me to 2 දාන්න එපා කිව්වා නේද? 2 දාන්න නැතුව කියන්න. Can you help me complete this? yes. very good. Can you help me complete this? okay. Can you help me complete this? Can you help me to complete this කිව්වත් හරි ගැටලුවක් නැහැ. බැලස්සන විදිය can you help me complete this? මම හිතන්නේ ඉතින් ප්‍රැක්ටිස් කරද්දි තමයි හරියන්නේ නේද? ඒ කියන්නේ අපි 2 දාලාමනේ කියන්නේ. yes. ඒක නිසා can you help me ඔය ටයිප් කරලා මම දැන් සද්දෙට ඉච්චර ඇහෙන්නේ නැතුව ඉතින් මම ආයි කියන can you help me to complete this කියන එක මේ 2 එක චුට්ටක් අයින් කරන්න තමයි තියෙන්නේ. ඒක පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙලාම තමයි හදා ගන්න ඕනේ නේද? ඒ කියන්නේ දැන් අපි නිතරම පුරුදු වෙලා තියෙන එහෙම කියන්නනේ. yes. ඒක නිසා අපි ඉස්සරහට යනකම් කියමු නංගි. නංගි කියන්නකෝ. මම කිව්වේ දැන් එහෙම 2 දාන එක අපි ටිකක් ප්‍රැක්ටිස් වෙලා තියෙන එක කියලා කියලා. yeah. 2 කියන එක අපේ අර ඇඟේ තියෙන ද can you help me to do this? හරි ඔන්න ඔහම කියන එක. හැබැයි අර ටිකක් ප්‍රොෆෙෂනල් වෙන්න ඕන නම් එහෙම ටිකක් ලස්සනට කියන්න ඕන නම් මේ 2 එක අයින් කරලා නිකන් කියන්න පුළුවන්. Can you help me do this task? Can you help me complete this? ඊට පස්සේ can you help me cook? හරිද? ing දාන්නේ නැහැ. ඒකත් මතක තියන්න. Can you help me cooking එහෙම බෑ. right? එහෙම දාන්නේ නැහැ. හැබැයි මේකේ තව දෙයක් උගන්වන්න ඕනේ. මොකද? මට හිනාව නවත්ත ගන්න බෑ. දන්නවද නංගි කියන විදිහ? මේක නම් මම මීට කලින් already අර මෙන්ෂන් මේක මම මෙන්ෂන් කරලා තියෙනවා. හරිද? ඉතින් මේක කියන්නේ කොහොමද? හරිද? I can't help laughing. I can't help. මේ help එකක් දාන්න. අන්න help කියන්නේ මෙතන උදව් කරනවා කියන එක නෙමෙයි. හරිද? මොනවා හරි දෙයක්. ඒ
කියන්නේ දැන් අපි සරලවම කිව්වොත් hina වෙනවා. හරිද? මට මේ hinaව නවත්ත ගන්න බෑ. I can't help doing this. මට මේක කරන එක නවත්ත ගන්න බෑ. ඒ කියන්නේ මොකක් හරි කරන දෙයක් නවත්ත ගන්න බෑ කියන්නේ මේ help කියන එක දානවා. very good. ඒක දාන්න පුළුවන්. ඒකත් පොඩ්ඩක් ඉගෙන ගන්න. already I have මේක මම කියලා දීලා තියෙනවා. හරිද? මේ වෙනකොටත් කියලා දීලා තියෙනවා. හරි. I can't help laughing. මට hina වෙන එක නවත්තන්න බෑ. I can't help crying. මට අඬන එක නවත්තන්න බෑ. හරිද? මොන හරි දෙයක් අර දැන් hinaව නවත්ත ගන්න මට hinaව නවත්ත ගන්න බෑ කියන්නේ. අන්න I can't help laughing. අන්න ඒ වගේ කියන්න පුළුවන් නම්. right. අපි පොඩ්ඩක් ඉස්සරහට යන ගමන් තව දේවල් ටිකක් උගන්වමු. right. මෙන්න මේක කොහොමද කියන්නේ? නිකන් හිතන්න. ඔව් නංගිගෙන් තමයි. නංගිගෙන් තමයි යහන්නේ. ඉතින් නංගි කියන්න බලන්න අපි හරි දැන් මං ඉන්නවා. මගේ යාළුවෙක් එනවා. මම එයාව කාලෙකින් දැකලා නැහැ. හරි? කාලෙකින් දැකලා නැහැ. ඉතින් එයා මට හම්බුන ගමන් කියනවා ඩිලාන් ගොඩක් කාලෙකින් ඉන්නේ. කාලෙකින් දැකලා නැතුව මට කියනවා ඩිලාන් ගොඩක් කාලෙකින් ඉන්නේ. ඒ වගේ ඒකද මේ අහන්න යන්නේ. yes ගොඩක් ගියම් ගියා. ගොඩක් කාලෙකින් දැක්කේ. ගොඩක් කාලෙකින් ඉන්නේ. ගොඩක් කාලෙකින් දැක්කේ. මේක ඉතින් ලේසි දෙයක් නේ. කොහොමද කියන්නේ? after long time. after long time. after long time. after long time no. හරිද? ඔන්නෝම තමයි ඉතින් ගොඩාක් කට්ටිය කියන්නේ නේද නංගි? හරි. ඔක ලස්සනටම කියන ඉතින් මම කියලා දෙන්නම්. ට්‍රැක්ටර් එක ගියාට පස්සේ. ඉතින් ගොඩක් සද්දේ ඉතින් අපි අඳුරන කට්ටිය යනවා. ඒ කියන්නේ සමහරක් වෙලාවට අපි අහලා පහලා මේ ඉන්නේ ටික අපි ගෙවල් ළඟ පාත නියබයි. ඉතින් අඳුරන කට්ටිය හම්බ වෙනවා. right. හරි. ඉතින් ගොඩක් කාලෙකින් නේද? ගොඩක් කාලෙකින් දැක්කේ. කොහොමද මේක කියන්නේ? දන්නවත් ඇති. හැබැයි දැන් දැනගන්න. long time no see. long time no see. right. අපි මේ ඩිස්ප්ලේ එකේ මේක මෙන්ෂන් කරනවා. මේක අපි ටයිප් කරලා දාලා තියෙන්නේ. කොහොමද කියන්නේ? long time no see. yes long time no see. කවුරුරි එහෙම හම්බුණා මොකලනේ කියන්න පුළුවන්. දැන් හම්බ වෙනවට කොහෙර ගියම වගේ යාළුවේ කාලෙකින් දැක්කේ නැහැ. කියනවා ගොඩක් කාලෙකින් නේද? long time no see සචිත්‍රා. සචිත්‍රා ගොඩක් කාලෙකින් නේද? හරි ගොඩක් කාලෙකින් සචිත්‍රා. long time no see සචිත්‍රා. අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන්. කොහොමද කියන්නේ ඒක ඉංග්‍රීසි වලින් long time no see. right. අන්න ඒක ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. කාවරි ඔයගොල්ලෝ ගොඩාක් කාලෙකින් දැක්කේ නැත්තම් ඒ කෙනාව කොයි විදිහට හම්බුනහම long time no see. right. අර after long time කියන එක කියලා ඒක ඉතින් common right. ඒක නිසා වෙනසකටත් එක්ක මේක කියන්න පුළුවන්. හරි මතකම නැත්නම් ඒක කිව්වට කමක් නැහැ. අපි කියන්නේ ඉතින් යූස් කරන්න පුළුවන් මේක long time no see. හරි නංගි. මම දෙකක් කියන්න මේ දෙකෙන් හරි මොකද්ද වැරදි මොකද්ද කියලා මට පොඩ්ඩක් කියන්න ඕනේ. right. මෙන්න මේක. දැන් ගොඩාක් වෙලාවට අපි යූස් කරනවා I look forward to hear from you ද I look forward to hearing from you ද මේක අර letters වල අන්තිමට දානවා කියන්නේ මම ඔයාගේ පිළිතුරක් එනකම් බලන් ඉන්නවා ඔයාගේ මොන හරි දෙයක් ප්‍රතිචාරයක් එනකම් බලන් ඉන්නවා කියන එක නේද හරි ඒක අපි සාමාන්‍යයෙන් spoken english වලදීත් කියනවා no problem I look forward to hear from you ද I look forward to hearing from you ද පළවෙනි එක I look forward to hear from you අන්න ඕක ගොඩාක් කට්ටිය වරද්ද ගන්න එකක් මොකක්ද දන්නදරන්ගේ වරද්ද ගන්න I look forward to දැන් මේ to තියෙනවනේ අර ඉස්සෙල්ලා අපි මුලින්ම කියලා දුන්නේ මොකක්ද අර මතක නැද්ද අර help කියන එක help can you help me to do this task ඔන්න වගේ ඒවා ඒක මං කිව්වා can you help me do this task to අයින් කරන්න කියලා to ඕනේ නැහැ කියලා හරි දැන් මේකෙත් ඉතින් ඔය to තියෙන හින්දා to එකෙන් පස්සේ verb එකක් හින්දා to hear I look forward to hear from you කියලා ගොඩාක් කට්ටිය කියනවා මේ to එකෙන් පස්සේ verb එකක් තියෙන ඕන හින්දා. නමුත් මෙතන මතක තියාගන්න I look forward to hearing from you වෙන්න ඕනේ ing form. හරිද? ඒක hearing from you වෙන්න ඕනේ to in to ආව කියලා hear වෙන්නේ නැහැ. ඒක සම්පූර්ණයෙන් වැරදි නැත්තම් I am looking forward to hearing from you. නැතුව hear from you නෙමෙයි. hear නෙමෙයි hearing from you. I look forward to hearing from you. ඉතින් ඕක පොඩි දෙයක්. ඉතින් ඕකත් mistake එකක් විදිහට අපි ගොඩාක් වෙලාවට දකින්න නේද නංගි? අනිවාර්යෙන් දකින්නවා ඒක. ඉතින් නංගි ගොඩක් දේවල් ඉගෙන ගන්නවා කියලා මම හිතනවා. ඔව්. මේ දවස්වල ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. මොකද එහෙම වෙලාවකුත් අපිට හම්බෙන්නේ නැහැ නේ සාමාන්‍යයෙන් දැන් අපි තනියේ ඉගෙන ගත්තට දැන් අයියගෙන් මම මෙහෙම ඉගෙන ගන්න ටයිම් එකක් හම්බෙන්නේත් නැහැ. ඉතින් මේ කරන මේ වීඩියෝ සීරීස් එකත් එක්ක මේ lesson series එකත් එක්ක you can learn something yeah even I can learn something from you yes then දැන් නංගි උගන්නනකොට ඊට වැඩිය ගොඩාක් හොඳ විදිහට මට කියලා දෙනවා මේක බෑ මේක මෙහෙම කරන්න ඕනේ මේක මෙහෙමයි මෙතනට මේක දාන්න බෑ මේක verb එකක් නෝනේ ඔය ගොඩාක් කතන්දර කියලා දෙනවා ඉතින් right හරි ඉතින් I look forward to hearing from you නැත්නම් I'm looking forward to
hearing from you hearing ing form should be used. හරි ඉතින් ඔන්න තව ලස්සන තැනකට අපි දෙන්න ආවා. මෙතන ඉඳන් තව දෙයක් කියලා දෙන්න. නම් මේක කොහොමද කියන්නේ? මොකද? එයාගේ යාළුවෝ කවුරුත් දන්නේ නැහැ එයාට මොකද උනේ කියලා. එයාගේ යාළුවෝ කවුරුත් දන්නේ නැහැ එයාට මොකද උනේ කියලා. ඕක මේ ළඟදිත් අයියා මට මතකයි කියලා දුන්නා. neither of his friends knows. අන්න what වරද්ද happened to ගත්තා. him. ඇයි වැරදුද? neither of කියන එක දාන්නේ දෙන්නගේ දැන් ඊද නීද කියන එක දාන්නේ මොන හරි දෙකක් ගැන සඳහන් කරනකොට අපි මොන හරි දෙයක් කියන්නේ දේවල් දෙකක් තියෙනවා යාළුවෝ දෙන්නෙක් ඉන්නවා නම් ඒ දෙන්න ගැන කියන්නේ දෙකක් තියෙනවා ඊද නීද ඒවා යූස් කරන්නේ අන්න ඒ වගේ සිටුේෂන්ස් වලදී බට් මෙතන එයාගේ යාළුවෝ කවුරුත් දන්නේ නැහැ මෙතන ගොඩක් වෙන්න පුළුවන් එයාගේ යාළුවෝ කවුරුත් දන්නේ එයාට මොකද උනේ කියලා නීද නෙමෙයි යූස් කරන්න ඕනේ none of කියන එක මොකද none of his friends none of his friends then දන්නේ නැහැ knows නේද right මම කිව්වේ ඒකත් වරද්දගන්නේ කියලා don't know doesn't know ඒව දායි කියලා none of his friends knows නැත්තම් මෙතන no කියන එක ගන්නත් පුළුවන් ගැටලුවක් නැහැ none of his friends knows එයාට මොකද උනේ කියලා what happened to him ඉතින් ඒ විදිහට ගන්නත් පුළුවන් නැත්තම් what has happened to him කියනත් පුළුවන් ඒක ගැටලුවක් නැහැ issue එකක් නැහැ right none of his friends knows what happened to him කොහොම සරලව කියන්න පුළුවන් none of his friends එයාගේ යාළුවෝ කවුරුත් ඒ කියන්නේ නැහැ කියන අදහස එන්නේ none කියන එක දැම්මට පස්සේ නැහැ කියලා negative අන්න හරි මොකද වෙන්නේ කියන්නේ none of his friends එතකොට negative meaning එකක් තමයි එන්නේ ඒක නිසා අපහු don't know doesn't know එහෙම දාන්නේ නැහැ එහෙම දාන්නේ නැහැ අපි ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක මේ වගේ තැනකට ආවහම අපි මේව එක්ස්පෙක්ට් කරනවා ඒ කියන්නේ මේ වගේ සද්ද එනවා ඉතින් මේක ඇත්තන බැලුවම අපේ වැරද්දක් මේ වගේ තැන් වලට නේ ටිකක් අර ලස්සන මේකේ තියෙන beauty එක natural beauty එක මේවා හැබැයි natural දේවල් නෙමෙයි artificial that already මේවා හදපු දේවල් ඒ කියන්නේ මේ ළඟදී මේවා track එක හදපු artificial නමුත් ලස්සනයි ඉතින් මේ වගේ තැන් වලට ආවම හරි noisy ඒ හින්දා අපිට දැන් මේ තියෙන තත්ත්වෙත් එක දුර යන්න අමාරු හින්දා තමයි චුට්ටක් මෙහෙම හරි ටිකක් දුර යන්න අමාරුයි දුර පොඩ්ඩක් නෙමෙයි ගොඩක් අමාරුයි පෙට්‍රල් නැහැ. ඉතින් ඒකින්ද තමයි මේ වගේ තැන් වලට ඇවිල්ලා ටිකක් මේ වටපිටාව පෙන්වන ගමන් නේද නංගි? ටිකක් ඇවිදින ගමන් කියන්නේ හරි. None of his friends knows what happened to him. Right? None of his friends know කියලා ගන්නත් පුළුවන්. හරිද? ඒක ගැටුවක් නැහැ. ඊට පස්සේ අනිත් එක තමයි එක කෝච්චියක්වත් හික්කඩුවට යන්නේ නැහැ. කොහොමද කියන්නේ එක කෝච්චියක්වත් හික්කඩුවට යන්නේ නැහැ. දැන් දන්නව නංගි. දන්නවා කිව්වට දැන් මේ ට්‍රේන් කියන එක දාලා මම ඇත්තටමයි මට තේරෙන්නේ නැහැ කොහොමද කියන්නේ කියලා. මට චුට්ටක් ඒක කියලා දෙන්නකෝ බලන්න. හරි. ට්‍රේන් කියන එක දාලා ඉතින් ඒක එක කෝච්චියක්වත් නැහැ කියන අදහසනේ. යන්නේ නැහැ කියන අදහස. none of trains කියලා none of the trains. none of the trains. none of the trains. none of the trains. කොහොමද ඊට පස්සේ එන්න ඕනේ? යන්නේ නැද? yeah none of the trains. ඒව දාන්න බෑ කිව්වේ නේද? ඒව නෑ. දැන් යනවා කියන්නේ දැන් අපි කියමුකෝ මම යනවා I am going එහෙම කියන්න පුළුවන් දැන් ඊට පස්සේ කියන්න ඕනේ trains යන්නේ නැහැ කොහොමද කියන්නේ none of the trains එතනට දාන්න ඕනේ අපි මොන හරි දෙයක් මම ඒකේ වැරද්දක් කළා පෙන්නන ඒ වැරද්ද මොකද කියලා මම කියන්න ඕනේ දැන් ඕක කියන්නේ yes none of the trains කියන එක දැන් දන්නවා none of coach එකක්වත් නැහැ කියලා none of the trains are not going to හික්කඩුව ඒකේ මොකද වැරද්ද not going to right හරියට හරි කියන එක දාලානේ අයියා yes ඒක නිසා right none of the trains are going to හික්කඩුව none of the trains are going කියන්නේ තව චූටි එකක් අහන්න තියෙනයි මට දැන් කියලානේ මෙතන දාලා අපිට ඊස් දාන්න බැරිද පුළුවන් මේකේ ඊස් දාන්න පුළුවන් ඕක සාමාන්‍යයෙන් දෙකම දාන වෙලාවල් තියෙනවා ඉතින් none of the trains කිව්වහම අර trains කිව්වහම ගොඩක් හින්දා කියන එක දැම්මට ගැටලුවක් නැහැ ඊස් කියන එකත් කලින් එක වගේම තමයි මේ ඊස් කියන එකත් යූස් කරනවා පොඩක් ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එක සර්ච් කරන්න දැන් සමහරක් වෙලාවට ඉංග්‍රීසි දන්න කෙනෙක්ගෙන් අහුවොත් සමහරක් වෙලාවට කියයි නෑ ඔතන ඊස් නෙමෙයි එන්න ඕනේ හරිද නෙමෙයි ඊස් එන්න ඕනේ සමහරක් වෙලාවට දෙකම හරි ඔයගොල්ලෝ තව ටිකක් කන්ෆර්ම් කරගන්න මේ අපි කියලා දෙන එකම නැතුව රයිට් තනියම සර්ච් කරලා කරන්න එතකොට තීරෙයි native language එක ඉංග්‍රීසි උන කට්ටිය කමෙන්ට් කරලා තියෙනවා මේ වගේ ප්‍රශ්න වලට මේකට දෙකම පාවිච්චි කරන්න පුළුවන් හරිද ඉතින් ඒකින්ද ඒ වගේ කෙනෙක් කිව්වට පස්සේ confirm yes අපි කියනටත් වැඩිය හොඳයි එහෙම native speaker කෙනෙක් මොකද අපිත් එහෙමයි හොයන්නේ yes එහෙම හොයනවා ගොඩක්ම අපි දැන් ඒ කියන්නේ මෙහෙමයි දැන් ලංකාවේ සාමාන්‍යයෙන් ඉංග්‍රීසි ටීචර්ස් ලගෙන් ඇහුවොත් එක එක්කෙනා එක එකව කිය අපි ඇහුවොත් එක එකව කිය නමුත් native speaker කෙනෙක්ගෙන් ඇහුවොත් ඒක තමයි හරියටම හරි මොකද ඒගොල්ලෝ තමයි මේ ආන්සර් එක දෙන්නේ ඒගොල්ලෝ තමයි ලැන්ග්වේජ් එක යූස් කරන්නේ කියන්නේ ඉංග්‍රීසි තමන්ගේ මව් භාෂාව උන කට්ටිය නේ අනිත් එක කියන්න ඕනේ නේද අපි මේම ලෙසන් එකක් කරද්දී අපි ඇත්තටම සෑහෙන හොයලා තමයි මේ කියලා දෙන්නේ මොකුත් ඒ කියන්නේ වැරද්දක් කියලා දෙන්නේ නැහැ නැති වෙන්න මිස්ටේක්ස් නැතුව හොඳටම හොයලා බලලා තමයි
කියලා දෙන්න එකක් කියන්න ඕනේ. මොකද නැත්තම් හිතයි ඒ කියන්නේ අපි නිකන් හොයලා ඔහේ කියනෝනේ මේවා අපි ඔක්කොම හරියට ප්ලෑන් කරලා එහෙම තමයි හරියට හොයලා එහම මිස්ටේක්ස් වෙන්න පුළුවන්. ඉතින් වැඩි ඕනේ නැහැ. ඉතින් අපි O level paper එකේ A level paper එකේ වල මිස්ටේක්ස් වෙනවනේ. right ඒ වුණාට අපි සෑහෙන හොයලා තමයි පුළුවන් තරම් හරිම දේවල් තමයි අපි කියලා දෙන්නේ. ඉතින් මම මෙහෙට එන්න කට්ටිය එන හින්දා. right none of the trains are going to හික්කඩුව. none of the trains none of the trains. අන්නේ ඒක තමයි යූස් කරන්න ඕනේ. තව එකක් කියන්න ඕනේ. yeah අයිය ද කියලා දාන්න. අයිය ද නැතුව අපි කියන්න බෑ. yes none of the trains. ඉතින් කෝච්චි කිව්වහම කෝච්චිය කියනවනේ මේ. දැන් කෝච්චි කියලානේ කියන්නේ right none of the trains are going to හික්කඩුව. none of the trains are not going to හික්කඩුව නෙමෙයි none of the trains are going to හික්කඩුව. ඉතින් නම කියලා තිබ්බ හින්දා. yes හරි. ඕකත් අපි හිතනවා තේරුණා කියලා. එක කෝච්චියක්වත් ඒ කියන්නේ මෙතන කෝච්චි දෙක කතාවක් නෙමෙයි. හරි. මෙතන කෝච්චි ප්‍රමාණය සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. එතකොට neither of trains are going to හික්කඩුව. ඉතින් එහෙම තමයි වෙන්නේ. හරි. ඉතින් එහෙනම් තව දෙයක් කියලා දෙන්න. මේක කොහොමද කියන්නේ? ඔන්න දැන් කට්ටියක් ඉන්නවා නංගිත් එක්ක යාළුවෝ කට්ටියක්. ඒතර කට්ටිය කියනවා නං රුවිනි දැන් අපි කවුරුත් ඔයත් එක්ක එන්නේ නැහැ. කොහොමද කියන්නේ? කොහේ හරි යන්න කතා කරා. රුවිනි දැන් අපි ඔයත් එක්ක කවුරුත් එන්නේ නැහැ. කොහොමද මේක කියන්නේ ඉංග්‍රීසි වලින්? yes. None of us are coming with you රුවිනි. very good. none of us. yes. now කියලා දාන්න පුළුවන් right. none of us ඒ කියන්නේ අපි කවුරුත් නැහැ කියන අදහස. none of us are coming with you. ඔයත් එක්ක දැන් අපි කවුරුත් ඉන්නේ නැහැ. none of us are coming with you රුවිනි. now කියන එක දාන්නත් ඕනේ. ඕන ඒ now කියන එක ඉස්සරහට දාලා ගන්න. none of us are coming with you රුවිනි. නැත්තම් none of us are coming with you now රුවිනි. නැත්නම් රුවිනි කියන එකත් ඉස්සරහට දාන්න පුළුවන්. yeah ඒක ලස්සන කියන බල මෙහෙම. රුවිනි none of us are coming with you now. ඒ කියන්නේ මොකක්ද? කියන්නත් පුළුවන්. ඒත් ඒකම තමයි. දැන් අපි කවුරුත් වත් කියන්නේ නැහැ. හරි. නම් මම තව දෙයක් උගන්වන්න. මේ I am sorry කියන එකට තව මොකක්ද අපිට කියන්න පුළුවන්? I am sorry. ඒ කියන්නේ වෙනුවට වෙන මොකක්ද? ඒ වෙනුවට කියන්න පුළුවන් ලස්සන දෙයක්. දැන් මම මෙහෙම කියන්නකො මම කෝල් කරනවා කාගේ හරි ගෙදරට මම අහනවා අශීන් ඉන්නවද? ඊට පස්සේ ඒ ගෙදරින් කියන අනේ සමා වෙන්න අශීන් නම් ගෙදර නෑ මේ වෙලාව. අනේ සමා වෙන්න. I'm sorry කියන සාමාන්‍යයෙන් අපි කියන්නේ ඒක තමයි අපේ සාමාන්‍ය විදිහනේ. මේකට තව එකක් I'm sorry කියන එකට අය අහන්න හදන වගේ එකක් මගේ ළඟ නෑ ආන්සර් එකක්. ඉගෙන ගන්න ඒකට yes ඒකට කියන්න පුළුවන් I am afraid කියන එක. I am sorry කියන තැන් වලට දාන්න පුළුවන් I am afraid. මේ afraid කියන්නේ බයයි කියන එකනේ. නමුත් මෙතන අදහස බයයි කියන එක නෙමෙයි. මට සමා වෙන්න කියලා I'm sorry කියන එකම තමයි I'm afraid ඉගෙන ගන්න. ඉතින් අපි හිතනවා ඔය අද කියලා දුන්න දේවල් තමන්ගේ ජීවිතයට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න ගොඩක් වැදගත් උනා කියලා. ඉතින් නංගි අපි වැඩි වීඩියෝ එකක් කරන්න කැමති නැහැ මොකද ටිකක් හවස් වෙගෙන එන්නේ. දැන් අපි ගෙදර යන්න ඕනේ. ඉතින් මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න පොතක ලියාගෙන හරි පිළිවෙලට වැඩ ටික කරන් යන්න ඉංග්‍රීසි ටික ඉම්ප්‍රූව් කරන්න පුළුවන්. එහෙනම් නංගි අපි අද පාඩම මෙතනින් නවත්තමු. මොකද කියන්න තියෙන්නේ? ඔව් ඇත්තටම කියන්න තියෙන ඉතින් අයියා කිව්වා වගේ ප්‍රැක්ටිස් කරන්න කියලා. හැමදාම කියනවා වගේ අලුත් දේවල් හොයාගන්න අපි කියලා දෙන දේවල් ඉගෙන ගන්න. තව channels තියෙනවා ඒවා බලන්න. බලලා දන්න දේවල් හැමදේම ඉගෙන ගන්න. yes. ඉතින් ඔන්න දේවල් ටික හොඳටම ඔළුවේ තියාගන්න. ලබන සතියේ තව අලුත් පාඩමකින් හම්බෙමු. හැබැයි හම්බ වෙනකන් මගේ නෙමෙයි අපේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.